ඊළඟට මම කියන්න යන්නේ මේ GPS receiver එකේ තියෙන තවත් වැදගත් ඔප්ෂන් එකක් මේ area calculation කියන එක. අපිට භූමියේ වර්ගඵලයක් මැනගන්න ඕන නම් අපි කෙලින්ම යන්න ඕනේ මේ area calculation කියන එකට. හැබැයි මේකේ අවාසි ටිකක් තියෙනවා. මොකද අපි මේ area calculation එක මෙතනින් කරන්නේ අපි ඒ වර්ගඵලය මයින ඒ හැඩ දිගේ, ඒ කියන්නේ ඒ දිගේම අපි මේ GPS receiver එක අරගෙන යන්න ඕනේ. එතකොට අපිට හිතන්න ලොකු වත්තක් මයිනවා කියලා. එතකොට ඒ වත්තේ boundary එකේ අපිට මේ GPS receiver එක අරගෙන ඇවිදින්න බැරි වෙන්න පුළුවන්. ඒ කියන්නේ යම්කිසි බාධක ඒ වගේ දේවල් හම්බුනහම මේ GPS receiver එක අපිට එතනින් අරන් යන්න බැරි වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේකේ අපි යන ගමන් මාර්ගය වෙනස් වීම නිසා මේකේ error එකක් එනවා. ඒ නිසා මේ වගේ area calculation එකක් කරන්න පුළුවන්. සාමාන්‍ය අපිට ඇවිදින්න පුළුවන්. GPS receiver එක අපිට අරන් යන්න පුළුවන් තැන්වල විතරයි. අපි දැන් එකක් කරලා බලමු. area calculation එක මෙන්න මේ මම තෝරගන්නේ මෙන්න මෙතන ඉඳන් මෙන්න මේ ටික අපි area calculation එකට යනවා. මෙන්න මේ කොටුව වගේ area එක අපි බලමු. මුලින්ම අපි කරන්න ඕනේ ඒ පටන් ගන්න ස්ථානයට යන්න ඕනේ. අපි මෙන්න මෙතනින් මම පටන් ගන්නවා මේ area calculation එක කරන්න. එතන ඉඳලා අපි මේ area calculation එක enter වෙනවා. enter වුණාට පස්සේ මෙන්න මේ විදිහට අහනවා මෙන්න මේකේ පෙරිමීටර් එකේ අපිට ඇවිදින්න කියලා. මේක අරගෙන. ඊට පස්සේ අන්තිමට ඉවර වෙලා ෆිනිෂ් කරන්න කියලා මැසේජ් එකක් එනවා. අපි ඒතර කරන්න ඕනේ මෙන්න මෙතන පළවෙනි ස්ථානයේ ඉඳලා මේක ස්ටාර්ට් එක එන්ටර් කරන්න ඕනේ. එන්ටර් කරපු ගමන් මෙන්න මේ විදිහට මැප් view එක එනවා. අපිට ඒක මැප් view එක එහෙමම තියාගෙන අපිට තියෙන්නේ ඒ පෙරිමීටර් එක දිගේ මේ GPS receiver එකත් අරගෙන ඇවිදින්න. මේක යද්දී අපි හිතන්න ඕන දෙයක් තමයි මේ අපිට මයින්ඩ් තියෙන පෙරිමීටර් එකේම අනිවාර්යෙන් අපි ඇවිදින්න ඕනේ. මොකද ඊට මේ පිටින් හරි එපිටින් හරි අපි ඇවිද්දොත් එහෙම මේ ඒරියා එක කැල්කියුලේට් වෙන්නේ වැරදි විදිහකට. ඒක අපි හොඳටම දැනගන්න ඕනේ. මේකේ ඒරියා කැල්කියුලේෂන් එකේ තියෙන ඩවුන් සයිඩ් එකක් තමයි ඒක. ඊළඟ පොයින්ට් එකට ආවා. හරි. ඔන්න මම පළවෙනි පොයින්ට් එකට ආවා. ඊට පස්සේ අපි මේ කරන්න ඕනේ මේ කැල්කියුලේට් කියන එක එන්ටර් කරන්න ඕනේ. එහෙම කරාම මෙන්න මේ විදිහට අපිට ඒරියා එක මෙන්න මේ විදිහට කැල්කියුලේෂන් එකකින් අපිට අවුට්පුට් එකක් දෙනවා ස්ක්වයර් මීටර්ස් වලින්. ඊට පස්සේ අපිට මේ ස්ක්වයර් මීටර්ස් කියන එක එක යුනිට්ස් වලට මාරු කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට චේන්ජ් යුනිට්ස් වලට ගිහින් මේක තියෙනවා ස්ක්වයර් ෆීට්, ස්ක්වයර් මීටර්ස්, ඒකර්ස්, හෙක්ටර්ස්, ස්ක්වයර් කිලෝමීටර්ස්, ස්ක්වයර් මයිල්ස් කියලා. ඒ ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. අපිට මේක අක්කර වලින් ගන්නව නම් මෙන්න මේ විදිහට ඒකර්ස් වලින් ගිහිල්ලා එතන මේ අක්කර ගාන අපිට මේකේ පෙන්නනවා. ආපහු චේන්ජ් යුනිට්ස් ගිහිල්ලා අපිට ඕන යුනිට් එකකින් මේක අවුට්පුට් කරගන්න පුළුවන්. කියන්නේ මෙතන වෙන්නේ අපි මැනපු ඒරියා එක කන්වර්ට් වීමක්. ඒ විදිහට අපිට මේ මැනපු ඒරියා එක අපිට ඕනනම් සේව් කරගන්න පුළුවන්. පස්සේ බලන්න මෙන්න මේ විදිහට සේව් ට්‍රැක් කියන එකට ගිහිල්ලා එන්ටර් කරනවා. එන්ටර් කරලා පස්සේ මෙන්න මේ විදිහට අපෝ ට්‍රැක් එකක් අපි මුලින් මතකද ට්‍රැක් එකක් සේව් කරපු විදිහට තමයි මේක සේව් කරන්න එන්නේ. එතන අපි මෙතන නිකන් දාමු ඒරියා 1 කියලා මම මෙතන එන්ටර් කරා. එන්ටර් කරලා ඩන් කරා. දැන් එතකොට පේනවා අපිට current track saved as area 1 කියලා. ඊට පස්සේ අපි ආපහු ගිහින් බලමු මේ tracks වලට. track manager එකේ තියෙනවා මෙන්න මේ විදිහට පේනවා area 1 කියලා track manager එකේ save වෙලා තියෙනවා. අන්න area 1 කියන එක අපි ගිහින් බලමු. මේකේ තියෙනවා view map කියලා. view map ගියාම ඔන්න ඔය විදිහට අපිට distance එක විතරයි මේකේ පෙන්නන්නේ. ඊට පස්සේ මේක review track open කරාම මෙන්න මේ විදිහට area එක පෙන්නනවා square meters වලින්. අපිට මුලින්ම මේ මෙතන ඒ කියන්නේ අපි track manager එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට track manager එකට ගිහිල්ලා අපි area එක ආපහු උතනින් ගිහිල්ලා view map enter කරාම මෙන්න මේ විදිහට area 1 කියලා පේනවා. ඒනොට distance එක විතරයි මෙතන අපිට පෙන්වන්න ගන්නේ. අපිට මේකේ හරියටම area එක ආපහු බලා ගන්න ඕන නම් මේකේ menu එක press කරනවා. menu එක press කරලා මේකේ තියෙනවා review track කියලා. ඒ review track කියන එක enter කරපු ගමන් තමයි මෙතන area එක මෙන්න මේ විදිහට පෙන්වන්නේ 89.41 square meters කියලා.
ඒ වගේම බලා ගන්න පුළුවන් මේ track points කියන එක. track points කියන්නේ අපි කී තැනකින් හැරිලා තියෙනවද කියන එක. කියන්නේ straight line එකේ අපි ඇවිදන් යන එක කී තැනකින් හැරිලා තියෙනවද කියන එක තමයි මේ track points වලින් පෙන්වන්නේ. එතකොට ascent එකයි descent එකයි පෙන්නනවා අපි කොච්චර උඩට ගමන් කරාද පහළට ගමන් කරාද කියලා altitude එකෙන්. ඒ වගේම elevation එකේ වෙනසත් පෙන්නනවා. ඒ විදිහට තමයි අපි area calculation එකක් මේ GPS උපකරණය භාවිතා කරලා කරන්නේ. ඇත්තටම area calculation එකක් හරියටම නිවැරදිම කරගන්න ඕන නම් අපි කරන්න ඕනේ මේ අර මම පෙන්නුවා දැන් track points පහක් මෙතන පෙන්නුවා මම ඇඳපු මම ගියපු ඒරියා එක වටේ ඒ වගේ අපි හැරෙන තැන් වලින් ඒ කියන්නේ අපේ ඒරියා එක මම ඉන්න ඕනේ ඒරියා එකේ හැරෙන තැන් වලින් අපි මෙන්න මේ මාක් බටන් එක යූස් කරලා කෝඩිනේට්ස් ගන්න ඕනේ හැරෙන තැන් වලින් අනිවාර්යෙන් ඊට පස්සේ හැරෙන තැන් වලින් ගත්තට පස්සේ මේ වේ පොයින්ට්ස් ටික අපි අරන් ඇවිල්ලා මේක කම්පියුටර් එකට කනෙක්ට් කරලා මේකේ වේ පොයින්ට්ස් ටික අරගෙන GIS software එකක් ඒ කියන්නේ ArcGIS හරි QGIS හරි මොකයි GIS software එකක් යූස් කරලා ඒකෙන් ඒරියා එක ගන්න මයින් එක තමයි ඊටාම නිවැරදිම ක්‍රමය. මොකද මේකේ ඒරියා කැල්කියුලේෂන් කරන එකේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා. මොකද අපිට හරියට මේ ට්‍රැක් එකේ ඇවිදින්න බැරි වුණොත් මේ ඒරියා කැල්කියුලේෂන් එකේ ඒරියා එකේ අවුට්පුට් එක වෙනස් වෙනවා. ඒ නිසා අර විදිහ තමයි හොඳම ක්‍රමයේ විදිහට අපි රෙකමන්ඩ් කරන්නේ.